කරන්න දෙයක් නැහැ දියවන්න වෙන්නේ. हाँ lean into क्या तो देखो ඉතින් අදහස් දෙන්නේ අපි කොන්න කෙලින් තියාගෙන පුදු වෙන්නේ හොඳ බෙහෙත් වෙනද ඉන්නවා. ඒක නොකරොත් මොකද වෙන්නේ? pain in backbone. කියන්නේ වැලපිටේ හරියට නැමෙන තැනින් ඒ කෙලින්ම තියෙනවා මවුස් එකයි කීබෝඩ් එක. එහෙම නැකරොත් මොකද වෙන්නේ? pain in fingers and elbows. pain in fingers and see you next week. हाँ लाइक कंगे ने तो मगर के akiwala the call you takkar ejjum bare kadi වගකීමන් ළමයි එක්ක සෙල්ලම් බෑ. දැන් මේ ළමයි දෙමව්පියෝ ඔක්කොම මහන්සිලානේ කැප වෙලා මේ ළමයි ගෙනත් දාන්න තියෙනවා. විකල්පයක් දාන්න ඕනේ නේද පුතා? ඔව්. පේපර් එකක්වත් ටියුට් එකක්වත් එහෙම උනොත් එවන්න නේද? සමිල අර ටික හැදුවද දන්නේ නැහැ නේ. මේ පොඩි පොඩි අත්පාත් ටිකක් තියෙනවා උඹේ කොහෙද ගියා මම මලමු කිව්වට පස්සේ. ආ. අතල තියෙන ටයිප් කරලා තියෙන්නේ. අද උ ටික දාන්න කිව්වනම් හරි මට ඒක බලන්න පුළුවන්. 미로기 타박스는 선택. Good evening, sir. Good evening to all. අද මේ ගොඩක් අයට පවර් කට් එකක් තියෙනවා කියලා මට මැසේජ් එවලා තිබුණා ටවුන් එකේ. ඒගොල්ලන්ට මම රෙකෝඩින් දාන්නම්. ගිය සතියේ රෙකෝඩින් එකයි මේ සතියේ රෙකෝඩින් එකයි දෙකම දාන්නම්. right? okay. එහෙනම් පුතේ අපි ගිය සතියේ ඉගෙන ගත්ත කොටස චුට්ටක් මතක් කරගෙන අපි අද දවසේ සාකච්ඡා කරගෙන යමු. right.
right. අපි ඉගෙන ගන්න පාඩම තමයි use the computer laboratory safely කියන lesson එක. පරිගණක විද්‍යාගාරයක් ආරක්ෂිතව භාවිතා කරන්නේ කොහොමද කියලා අපි ඉගෙන ගන්නවා. There are two types of guidelines to use the computer laboratory safely. ඒ කියන්නේ පුතේ පරිගණක විද්‍යාගාරය ආරක්ෂිතව භාවිතයට උපදෙස් අපිට ආකාර දෙකක් තියෙනවා. Number 1, guidelines for your safety. ඔබේ ආරක්ෂාවට උපදෙස්. Number 2, guidelines for the safety of devices. පරිගණක විද්‍යාගාරයේ තියෙන උපකරණ ආරක්ෂා කිරීමට අවශ්‍ය උපදෙස් ලබා දෙනවා. Right. එතකොට අපි ඉගෙන ගත්තා guidelines for your safety. ඔබේ ආරක්ෂාවට අපිට දෙන්න තියෙන උපදෙස් මොනවද? දැන් කියවන්න උත්සාහ කරන්න ඕන. Be careful when you touch devices such as wires and sockets that are connected to electricity. විදුලි බලයට සම්බන්ධ කරලා තියෙන wire, plug points වගේ දේවල් අල්ලනකොට ප්‍රවේශම් විය යුතුයි. Should be aware of the exit doors of the laboratory. පරිගණක විද්‍යාගාරයේ තියෙන පිටවීමේ දොරවල් පිළිබඳව දැනුවත් වෙලා ඉන්න ඕන. Should be aware of the fire extinguishers if any. ඒ කියන්නේ විද්‍යාගාරයේ ගිනි නිවීමේ උපකරණ තියෙනවද නැද්ද කියලා අපි දැනුවත් වෙන්න ඕන. Last one, avoid running and playing inside the computer laboratory. පරිගණක විද්‍යාගාරය තුල අපි මොකද කරන්නේ? දුනන්න පනින්න සෙල්ලම් කරන්නේ අන්න එකෙන් වළකින්න ඕන. right. ඊළඟට අපි ඉගෙන ගත්ත පුතේ guidelines for the safety of devices. ඒ කියන්නේ පරිගණක විද්‍යාගාරයේ තියෙන උපකරණවල ආරක්ෂාවට අපි අනුගමනය කළ යුතු උපදෙස් මොනවාද? Number 1, do not supply power to devices without correct instructions. ඒ කියන්නේ අපිට කම්පියුටර් ලැබ් එකේ ඉන්න ටීචර් ගේ උපදෙස් නොමැතිව අපි උපකරණ වලට කරන්ට් එක සම්බන්ධ කිරීමෙන් වළකින්න ඕන. Number 2, the laboratory and all the equipment should be kept clean and dust free. ඒ කියන්නේ පරිගණක විද්‍යාගාරයේ උපකරණ සහ සිළුමු දේවල් තබන්න ඕන පිරිසිදුව දූවිලි වලින් තොරව. The number 3, all the equipment must be switched off properly after use. කියන්නේ අපි භාවිතා කරපු උපකරණ සියල්ල නිවැරදිව off කරන්න ඕන. Number 4, the used equipment පාවිච්චි කරපු උපකරණ should be placed in the proper place. නියමිත ස්ථානවල තැබිය යුතුයි. Right? Then guidelines for the safety of devices. Footwear should be removed and placed outside the laboratory. Footwear කියන්නේ පාවාහන්. ඒතකොට විද්‍යාගාරයට යනකොට පාවාහන් එළියෙන් තියලා යන්න ඕන. 6, avoid taking food, water and other liquid into the laboratory because they may damage equipment. And computer lab එකේ හෝ computer එකක් පාවිච්චි කරනකොට කැම බීම ගැනීමෙන් මොකද වෙන්නේ? ආහාර පාන වර්ග ගැනීමෙන් වළකින්න ඕනේ. right? ඒකට විසඳුමකුත් දීලා තියෙනවානේ. right? විවිධ ද්‍රව වර්ග ගෙනෙන එකෙන් වළකින්න ඕනේ. 7, virus scanning should be done when connecting external storage devices such as flash drives to the computer. So අපි virus scan කරන්න ඕනේ. ඒ කියන්නේ external storage device කියන්නේ pen drive, external hard disk, ඒ වගේ flash drive කියලා කියනවා. ඒ වගේ උපකරණ වලට තමයි අපි කියන්නේ external storage device කියලා. ඉතින් මේවා කම්පියුටර් එකට සම්බන්ධ කරා ගමන්ම අපි කරන්න ඕන මොකද්ද? virus check කරන්න ඕනේ. නැත්නම් ඒ උපකරණයෙන් අපේ පරිගණක වල virus spread වෙන්න පුළුවන්.
ඊට පස්සේ අපි ඉගෙන ගත්තා කොහොමද කම්පියුටර් එකක් ඔපරේට් කරන්නේ කියලා. මතකයිද? ඒතර කම්පියුටර් එකක් ඔපරේට් කරනකොට අපි පාවිච්චි කරන ස්ටෙප්ස් 4ක් තියෙනවා. right. read yourself first. කියව ගන්න පුතේ. Sir, කලියා ගන්නවද? මේක පුතේ ගිය සතියේ ලියන්න දීලා තියෙන්නේ. ගිය සතියේ ලිව්ව නේද ඔක? ඔව්. Yes, sir. right. මේක කියව ගන්න. කොහොමද කම්පියුටර් එකක් ඔපරේට් කරන්නේ? කියන්න බලන්න කම්පියුටර් එකක් ඔපරේට් කරන්නේ කොහොමද කියලා. Supply electricity. First, supply electricity to the computer by turning on the switch connected to the computer. If If the the computer computer is connected to to an an unlimited power supply UPS turn on. Next, the system unit should be switched on. Finally, the monitor should be turned on. finish, sir. Excuse me, sir. Excuse me, sir. Excuse me, sir. yes කියන්න පුතේ කියවද? right. අපි let's operate the computer කියලා තමයි lesson එකක් ඉගෙන ගත්තේ. මේකදී අපි කිව්වා how to operate the computer. let's operate the computer. මේකේ තියෙනවා steps 4ක්. පළවෙනි step එක තමයි පුතේ බිත්තියේ current එක එන තැන on කරන්න ඕන desktop එකක් නම් computer lab එකක් නම් ඒකේ on කරන්න ඕන. right. ඒතර ඒක අපි on කරන්නේ කොහොමද කියලා අපි දන්නවනේ. බිත්තියේ current එක දාන switch එක දාන්න. Netumi, yes, you can type your problem. Sir. Sir. Then number 2, if the computer is connected to an uninterrupted power supply. ඔයගොල්ලෝ දැකලා තියෙනවද UPS කියලා පොඩි පුංචි බැටරි එකක් තියෙනවා මේ සයිස් වගේ නේද? ඒ බැටරි එකෙන් තමයි කම්පියුටර් එකට කරන්ට් එක දීලා දෙන්නේ. එතකොට අපි සෙකන්ඩ් ස්ටෙප් එකේදී මේ UPS එක on කරන්න ඕන. UPS එක on කරන්න ඕන. Uninterrupted power supply. Turn it on. right. ඒක turn on කරන්න ඕන. right. එතකොට green color bulb එකක් on වෙනවා.
ඊට පස්සේ සිස්ටම් යුනිට් එක කම්පියුටර් එකේ ලොකු බොක්ස් එකක් වගේ එකක් තියෙනවා නේද ටවර් එකක් විදියට. අන්නේ සිස්ටම් යුනිට් එක අපි ඔන් කරන්න ඕන. ඊට පස්සේ finally you have to switch on the monitor. Monitor should be turned on. Right. ඊළඟට අපි ඉගෙන ගත්තා last week එකේ how to shut down the computer. පුතේ shut down කරනවා කියන්නේ කම්පියුටර් එක off කරනවා කියන එක. එතකොට අපි කම්පියුටර් off කරන්නේ කොහොමද? Right. කියව ගන්න බලන්න steps. How to shut down the computer. Right. ගිය සතියේ රෙකෝඩින් එක මම අද දානවා ක්ලාස් එක ඉවරෙච්ච ගමන් දානවා. ආවෙ නැත්නම් මට කෝල් කරන්න. Right. How to shut down the computer. Close programs that open. ඒ කියන්නේ අපි වැඩ කරමින් හිටපු programs මොකද කරන්න ඕන? Close කරන්න ඕන. දැන් ඔයගොල්ලෝ කම්පියුටර් off කරනවා නම් Zoom app එක off කරන්න ඕන නේද? web browser තියෙනවා නම් off කරන්න ඕන. ඒතකොට තව මොනවා හරි games හරි මොනවා හරි තියෙනවා නම් ඒවා off කරන්න ඕන. Click on shutdown command. දැන් ඔයගොල්ලෝගේ කම්පියුටරේ යටම තියෙනවා පොඩි icon එකක් නේ. shut down කරන්න පුළුවන්. ඒකේ settings වලට ගිහපුවාම තියෙනවා අර power switch කියලා බටන් එකක් නේ power switch. එතකොට ඔයගොල්ලෝට දකින්න පුළුවන් ඇති මෙන්න මේ වාගේ බටන් එකක් තියෙනවා. මේ වාගේ ස්විච් එකක් තියෙනවා නේ බටන් එක. ඒක අපි කියන්නේ power off, power on බටන් එක. power off, power on බටන්. ඒ වගේ බටන් එකක් තියෙනවා නම් ඒක switch off කරන්න පුළුවන්. Then switch off monitor. and monitor off කරනවා. Then switch off the UPS and switch off the power supply from the wall. සමහර අය කලබලයට විත්තියම off කරලා දුවනවානේ. එහෙම කරනවද? right? එහෙම කරන්නේ නැහැ. right? අපි අනුපිළිවෙලට තමයි කම්පියුටර් එක off කරන්න ඕනේ. ඒක අපි ක්‍රමවේදය දැනගන්න ඕනේ. right? ඊට පස්සේ අපි ඉගෙන ගත්තා පුතේ computer ethics කියලා පාර්ට් එකක්. ඒක අපි කියනවා පරිගණක ආචාර ධර්ම. මේ කොටස ඔයගොල්ලෝ ලියාගත්තද? yes Yes, sir. yes right. පරිගණක ආචාර ධර්ම කියන්නේ කම්පියුටර් ලැබ් එකේදී අපි අනුගමනය කළ යුතු හොඳ පුරුදු සිරිත් විරිත් ආචාර ධර්ම. ඒතකොට මේවා අපි ඉස්සෙල්ලා හොඳට කියවමු. ශබ්ද කරලා කියවන්න බලන්න. Do not disturb others. Number 2, avoid hacking. Number 3, use software Use that software paid. that paid. Do not access Do not access to other files to other files without permission. without permission. Do not repair Do not repair computers computer ourselves. Do not delete Do not delete files files without permission. without permission. Do not use Do not use internet internet without the permission without the permission of the teacher. of the teacher. Right. දැන් පළවෙනි ethics එක. එහෙම නැත්නම් ආචාර ධර්මය අපි කියව ගමු. number 1 avoid hacking. avoid කරනවා කියන්නේ මොකද්ද? වලකින්න ඕන. hack කරන එකෙන් වලකින්න ඕන. ඒකයි avoid hacking කියන්නේ. දැන් මේ IT වල hacking කියන්නේ මොකද්ද? hacking කියලා කියන්නේ වෙනත් අයගේ තියෙන පරිගණක වලට ඇතුල් වීම, අනවසරයෙන් ඇතුල් වෙලා රකම් කිරීම, වෙනස් කිරීම, ඒ වගේ ගොඩක් දේවල් වලට පොදුවේ කියනවා hacking කියලා. Do not disturb others. අනිත් අයට කරදර කරන්න හොඳ නැහැ. කම්පියුටර් ලැබ් එකේ ඉන්නකොට සමහර අය කරදර කරනවා නේ වැඩ කරන්න දෙන්නේ නැතුව බාධා කරනවා. ඒක වලක්ින්න. Number 3 use software that paid. paid කියලා කියන්නේ පුතේ හැම වෙලාවෙම අපි පාවිච්චි කරන්න ඕන මුදල් දීලා ලබාගත්තු නීත්‍යානුකූල මුදුකාංග software. ඒතකොට නීත්‍යානුකූල නොවන software දාගත්තොත් අපිට ගැටලුවක් වෙනවා.
Number 3, 4. Do not access to others' files without permission. Access කරනවා කියන්නේ අනිත් අයගේ ඒවා open කරනවා කියන එක. ඉතින් අනිත් අයගේ files open කරන්න අපි අවසරයක් නැතිව do not open without files without permission. ඒතකොට අවසර නැතුව අපිට open කරන්න බෑ. Number 5. Do not repair computers ourselves. දැන් repair කරන්න නම් අපි දැනගෙන ඉන්න බෑනේ. සමහර අය ඉන්නවනේ computer වැඩෝ ඉන්නව නේද? පොඩ්ඩෝ වගේ හිටියට හොඳ වැඩෝ ඉන්නවා. ඒගොල්ලෝ පුළුවන් computer එක කෑලි ගලවලා ඉවරලා මොකද කෑලි මාරු කරගන්න පුළුවන්ද? Do not delete files without permission. Permission නැතුව අපි අනිත් අයගේ files delete කරන්න යන computer lab එකේ අපි හොඳ පුරුද්දක් විදියට අනිත් අයගේ ඒවා delete කරන්නේ නැහැ. Next one, do not use internet without the permission of the teachers. අපේ computer lab එකට ගිය ගමන් හදිස්සියේ නේ ඉතාලම ආසයිනේ computer lab එකට ගිහලා internet on කරගන්න. දැන් ඔයගොල්ලෝ computer lab එකට ගියාද grade 6 වලින් ඉස්කෝලේ? No. Yes, sir. Yes. Yes. All right. No, sir. No, sir. No, sir. No, Right, sir. right. දැන් ගිය ගමන් ඉන්ටර්නෙට් on කරන්න යන්නේ නැහැ. එතකොට එතන ඉන්න ටීචර් කියන දේ අහලා ඒ කියන විදිහට පමණක් වැඩ කරන්න ඕන. right? ඒකට තමයි පරිගණක ආචාර ධර්ම කියලා තියෙන්නේ. right අපි ඒ ටික නැවත කියව ගමු. Do not disturb others. Avoid hacking. Avoid the hacking. Use software that paid. Use software that paid. Do not access to others' files Do not without permission. without permission. Do not repair computers Do not repair computers ourselves ourselves. Do not delete files Do not delete files without permission. Without permission. Do not use internet Do not use internet without the permission of the without the permission of the teacher. teacher. Right. ඊළඟට අපි ඉගෙන ගත්ත පුතේ last week එකේ මේ පරිගණකයක වාඩි වෙලා නිවැරදි ඉරියව්වෙන් කොහොමද කම්පියුටර් පාවිච්චි කරන්නේ කියලා. පැහැදිලිද? දැන් ඕගොල්ලන්ට පේනවද දන්නේ අපි පොඩ්ඩක් බලමු. මම මේ කම්පියුටර් chair එකක් පෙන්නන්නම් ඒක කොහොමද adjust කරගන්නේ කියලා. ඒතකොට මේකේ මෙතන තියෙනවා කම්පියුටර් එක මේක වාඩි වෙන්නේ කොහොමද කියලා පෙන්නන්නම්. So I will take camera here.
right. දැන් ඔයගොල්ලන්ට තේරෙනවා මේ chair එක. එතකොට මේ chair එකේ තියෙනවා අපිට මේ adjustment එකක්. මේ adjustment එකෙන් තමයි chair එක දාන්නේ, right? එතකොට මේකේ එනවා අත් දෙක තියාගන්න එකක්. So this the මේකේ වාඩි වෙනකොට this way. ඔන්න ඔහොම වාඩි වෙන්න ඕන. හොඳයි. එතකොට කම්පියුටරේ අත් දෙක තියාගන්න ඕන මෙහෙම. මම වාඩි වෙනවා. එතකොට මෙහෙම කෙලින් වාඩි වෙනවද කියන එක චුට්ටක් බලන්න ඕන. එතකොට කෙලින් වාඩි වෙන්න ඕන. එතකොට කම්පියුටර් ලැබ් එකේ තියෙන මේ වගේ chairs. හැබැයි එහෙම chair එකක් ගෙදර තියෙන්න පුළුවන්. සමහර වෙලාවට සමහර අයට ගෙදර එහෙම එකක් ගන්න මේ වාඩිලා ඉන්න පුළුවන්. කම්පියුටර් ලැබ් එකේ මේ වගේවා තියෙනවා. ඒ වගේ නිවැරදි පාවිච්චි වෙන්න ඕන. දැන් සමහර අය මේක කොහොම කර කර තමයි ඉන්නේ නේ. right? දසිත් තියෙනවා නේ. දසිත් විමාල්ක චිතුලි adjustable chair. Good. Right. तर මේ භාවිතා කරනකොට අපි පාවිච්චි කරන නිවැරදි ඉරියව් ටික අපි ඉගෙන ගමු. ඒ වගේම මතක තියාගන්න ඕනේ මේ ඉරියව්ව අපි හරියට පාවිච්චි කරේ නැත්නම් අපිට ලෙඩ රෝග ගණනාවක් හැදෙනවා. අපිට හැදෙන ලෙඩ රෝග මොනවද කියලාත් අපි ඉගෙන ගත්තා. ඒ චුට්ට මතක් කරගමු. දැන් A කියන රූපයෙන් පෙන්නලා තියෙන්නේ මොකද්ද? A. ඒවා මොනිටර් එක කොහොමද ප්ලේස් කරගන්න ඕන ලෙවල් එක. B මොනිටර් එක සහ S අතර පරතරය කොහොමද? C අපේ පිටකොන්ද කොහොමද පුටු ඇන්දට තියා ගන්න ඕන හේතු වෙනසේ. සමහර මෙහෙම නැමිලා ඉන්නේ නේ. එහෙම ඉන්නේ නැහැ. මෙහෙම හේතු වෙලා ඉන්න ඕන. එතකොට D කියලා කියන්නේ කකුල් දෙක කොහොමද තියා ගන්න ඕන? කකුල් දෙක අනිවාර්යෙන් පොළවේ තියා ගන්න ඕන. සමහර අය කකුල් දිග නැහැ. තාම චූටි නිසා Excuse me, sir. ඔව් කියන්නද? ගිය සතියේ notes දාන්න පුළුවන්ද? ඔව් මං ඉස්සෙල්ලත් කිව්වා ගිය සතියේ රෙකෝඩින් එක ඔයගොල්ලෝගේ group එකට මං දාන්නම්. එතකොට ගන්න. hello ඇහුණාද? ඔව් sir. right. Okay. Then E කොහොමද keyboard එක සහ mouse එකට අපි අත් දෙක තියාගන්නේ? ඒතකොට keyboard එක සහ mouse එකේ අත තියාගන්නකොට මේ වගේ සමාන්තරව තියාගන්න ඕනේ. වැලමිට අංශක 90 වගේ නැමෙන්න නේ. ගානට වැලමිටේ ඇන්ගල් එකට ගැලපෙන විදිහට තියාගන්න. ඒක අපි දැක්කා. ටික අපි කියව ගමු. A computer screen must be at the eye level or little lower. Computer screen must be at the eye level or little lower. ඒ කියන්නේ තිරය හා සමාන්තරව ඇස් මට්ටමින් තියා ගන්නවා. එහෙම නැත්නම් චුට්ටක් පහළට උනන කමක් නැහැ. eye pain, eyesight problem, tearful eyes. ඒ කියන්නේ අපිට ඇස් වල වේදනාවන්, ඇස් පෙනීමේ දුර්වලතා, tearful eyes කියන්නේ මොනවද? කඳුළු ගැලීම. නේ? කඳුළු එනවා, ඇස් වල කඳුළු එන්න වගේ එනවා. ඒ වගේ දේවල් එන්න පුළුවන් හරියට මොනිටර් එක ඇස් මට්ටමින් තියාගත්තේ නැත්නම්. Number 2B, gap between screen and eyes should be 18 to 28 inches. ඒ කියන්නේ අපේ ඇස් මට්ටමේ ඉඳන් මොනිටර් එක අතර දුර තියෙන්න ඕන අඟල් 18ත් 28ත් අතර දුරක්. පැහැදිලිද? ගොඩ සමහර අය නාසයේ ගෑවෙන මට්ටමේ කම්පියුටර් තියාගෙන නේ. ස්ක්‍රීන් එකේ නාසයේ ගෑවෙන මට්ටමට විතර කම්පියුටර් එක තියාගෙන ඉන්නවා. ඒක හොඳ නැහැ. ඇස් වලට හොඳ නැහැ. eye pain, eyesight, eye problem, tearful eyes වගේ දේවල් ඇති වෙනවා. C. Sit straight leaning to the back of the chair. ඒ කියන්නේ පුටු ඇඳට හේතු වෙනසේ අපි කෙලින් වාඩි වෙලා ඉන්නවා. සමහර අය ඇද වෙලා වාඩිලා. සමහර අය මෙහෙම ඈංගනේ අකුටු වෙලා වාඩි වෙලා ඉන්නවා. ඒක කම්පියුටර් එක වාඩි වෙනකොට දීර්ඝ කාලයක් එහෙම කරන්න හොඳ නැහැ. එතකොට අපිටත් ඉක්මනින්ම කොන්ද ඩැමේජ් වෙන්න පුළුවන්. pain in backbone ඒ කියන්නේ වේදනාවන් පිටකොන්ද වේදනාවන් ඇති වෙන්න පුළුවන්. D keep legs vertically. vertically කියන්නේ
ලම්බකවනේ ඍජුව මේ විදිහට සිරස් අතර පහළට එල්ලෙනසේ තියෙන. පහළට තියෙන. And place your feet on ground. යටිපතුල් ගෑවෙන්න ඕන කොහෙද? පොළොවේ. දැන් ඕගොල්ලෝ පුංචි නිසා සමහර අයගේ ගෑවෙන්නේ නැහැ නේ. මිට්ටෝ ඉන්නවනේ නේ බට්ටෝ වගේ අය ඉන්නවනේ. එතකොට පුටුව උසයි. right? Strain in feet. එතකොට යටිපතුල් වල අසාත්මිකතා වේදනාවක් නැති වෙන්න පුළුවන්. Keep mouse and keyboard at level of your elbow. අර වැලමිට නැමෙන කෙලින්ම වගේ keyboard mouse තියෙනවා. සමහර අය මෙහෙම උඩට තියාගන්න. මෙහෙම. සමහර අය පාත එහෙම නැහැ. මේ ගානට තියාගන්න. right? Pain in fingers and elbow. ඒ කියන්නේ අපේ ඇඟිලි වල වැලමිටේ වේදනාවක් නැති වෙන්න පුළුවන්. ඒ ටිකත් අපි සාකච්ඡා කර අවසානයේ last week එකේ. right. ඒතර අපි අද අලුත් topic එකකට යනවා පුතේ. e-waste. මොකද්ද මාතෘකාව කියවන්න? e-waste. e කියලා කියන්නේ මොකද්ද? විද්‍යුත්. e කියලා කියන්නේ මොකද්ද? ඉලෙක්ට්‍රිකල්. Very good. Electronic. Electrical ha electronic කියනවා. Excuse me, sir. Yes. Sir, මේ unit 3 පාඩමද? නෑ නෑ තාම unit 2 එකේ යන්නේ. Okay, sir. right. e-waste කියලා කියන්නේ electronic waste කියන එක. මේකේ තියෙන විද්‍යුත් අපද්‍රව්‍ය. ඒ කියන්නේ දැන් ගොඩාක් කැලිකසල විදිහට දානවනේ waste නේ. garbage වගේ දේවල්. ඒ වාගේ අපේ electrical devices, electronic devices වල අපි පාවිච්චි කිරීමෙන් පසුව ඒවා තැන් තැන් වල දාලා තියෙනවා. After the useful period, ඒ කියන්නේ ප්‍රයෝජනවත් කාලයෙන් පසුව of the computer hardware, පරිගණක දෘඩාංග or electronic devices, ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික උපාංග are called e-waste. එතකොට විද්‍යුත් අපද්‍රව්‍ය කියන්නේ පුතේ ඕනෑම පරිගණක කොටස් හා ඉලෙක්ට්‍රොනික උපාංග භාවිතා කිරීමෙන් කාලයෙන් පසු ඒවට කියන්නේ e-waste. දැන් ඕගොල්ලෝ අහලා තියෙන විදිහට දැන් මොනවා හරි waste කියන්නේ අපි ඔය කාණු වලට මහපාරේ ඊළඟට පොදු ස්ථානවල කුණු ගොඩවල් ගොඩ ගහලා තියෙනවා. ඒතර ඒවටනේ අපි wastage එකක් කියලා. දැන් ගෙදර ෆෝන් charges කීයක් තියෙනවද වැඩ කරන්නේ නැති ඒවා? ගෙදර ෆෝන් කොච්චර තියෙනවද? බැටරි කොච්චර තියෙනවද? පාවිච්චි කරන්නේ නැති CD කොච්චර තියෙනවද? බල්බ්ස් කොච්චර තියෙනවද? දැන් ගෙදර ඒවා දැන් ඔය හරි අපි කියමුකෝ හිස්ටිඩමට විසි කරොත් ඒවා e-waste වෙන්නේ ගෙදර තියාගත්තොත්ද? දැන් අපි කොහේ හරි මේ වැඩ කරන්නේ නැති බල්බ්, වයර්, CD, සර්කිට් වර්ග, චාර්ජර් වර්ග කොහෙට හරි විසි කරනවා කැලේකට. එතකොටද e-waste කියන්නේ? Yes. Yes, sir. එතකොටත් e-waste. හැබැයි පුතේ ගෙදර තියාගත්තත් e-waste වෙනවා. ඔගොල්ලෝ ගෙදර තියාගෙන ඉන්නවා නම් පාවිච්චි කරන්නේ නැති ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය, කැඩිච්ච බල්බ්, chargers, phones, circuit වර්ග, computers, monitors, disk, CDs ඒ ඔක්කොම e-waste. මොකද තමන්ගේ ගෙදර තියාගත්තත් පිටතට විසි කරත් ඒ ඔක්කොම මොනවද? electronic waste, e-waste. After the useful period of computer hardware or electronic devices are called e-waste. Right? After the useful period of computer hardware or electronic devices are called e-waste. Right? ඒ කියන්නේ පුතේ අපි ඔව් පොඩ්ඩක් ඉන්න තේරුම් ගන්න ඕනේ. දැන් ඔයගොල්ලෝගේ ගෙදර e-waste තියනවාද? පාවිච්චි කරන්නේ නැති ෆෝන් chargers තියනවාද? බැටරි තියනවාද? බල්බ් තියනවාද? Yes, sir. Yes, sir. right. ඒවටයි e-waste කියලා කියන්නේ. ඒ වගේ ඇති වෙනවා ගොඩක් effects. අපි ඒවත් කතා කරමු. right. මේක ලියා ගන්න පුතේ. හැමෝම ලියා ගන්න. Oh, 5 phones, 1 phone broken. එක්කෙනෙක් දාලා දිනවනේ ෆෝන් 5ක් තියනවලු ගෙදර. එකක් කැඩිලා තියෙනවා.
සර් ඕවත් ලියා ගන්නද? සර් ලියා ගන්න write down. අලුත් මාතෘකාවක්ද? ඔව්. Excuse me, sir. කියන්න. Signal problem එකක් තිබිලා මම දැන් join උනේ. මොනවද කරේ? මේ ස්ලයිඩ් එකේ පේන ටික තමයි පුතේ ලියා ගන්න දුන්නේ. මේ ටික ලියා ගන්න. Okay, sir. Thank you. Okay. Excuse me, sir. Okay. ප්‍රශ්නේ ඇහුන්නේ මට. computer ජාතිය නැත්නම් laptop computers. හොඳම computers ජාතිය මොකද? desktop computers ද නැත්නම් laptop? Desktop computer. Thank you, sir. Okay. වෙන පන්තියක් ගැනද කියලා දෙන්නම්. මෙයාට කියලාත් නෑ. ළමයි අඩු වෙනවනේ. Sir, යට තියෙන ටික ලියනවද? ඔව් අමාරු වචන ලියා ගන්න. Excuse me, sir. Excuse me, sir. ඔව් කියන්න පුතේ. Sir, electronic devices කියන්නේ ඉලෙක්ට්‍රොනික උපාංග නෙවෙයිද? ඉලෙක්ට්‍රොනික උපාංග තමයි. ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය කියලා. Thank you. Thank you. Sir, Right. Yes, Anita හදාගන්න. Very good. සිංහලෙන් type කරන්නේ කොහොමද? පැහැදිලි නෑ ඔය අහපු එක. Sir, සිංහලෙන් type කරන්නේ කොහොමද? ඔයගොල්ලන්ට සිංහලෙන් ටයිප් කරන විදිය කියලා දෙනවා. සිංහල ටයිපින් පාඩමක් තියෙනවා 4 වෙනි පාඩමේදී.
ඒකෙදී කියලා දෙන්නම් පුතේ. ඒකට ටිකක් කාලා දවස් 4-5ක් යනවා පුහුණුවට. සුසාන්ත සර්ුත් අපෙන් ඇහුවා. රයිට් රයිට්. පුතේ සිංහලෙන් ටයිප් කරන විදිය මෙහෙමයි කියලා එක වචනකින් කියන්න බෑ. දවස් 2-3ක් ගියපුවාම ඔයගොල්ලන්ට මම ට්‍රේනින් කරලා දෙන්නම් ඈ. හෙලෝ. Okay. ඒක සර් ඕන ලැප් එකක පුළුවන්ද? පැහැදිලි නෑ පුතේ අහනවා. ඒක ඕන ලැප් එකක පුළුවන්ද සිංහල ටයිප් කරන එක? අය අහන්න. සිංහල ටයිප් කරන එක ඕන ලැප් එකක පුළුවන්ද සර්? පුළුවන්. ඕනම කම්පියුටර් එකක සිංහලෙන් ටයිප් කරන්න පුළුවන්. සර් කියන්නේ අපේ පැත්තට කරන්ට් තිබ්බේ නෑ මම දැන් ජොයින් වුනේ මට කලින් කරපු නෝට් ටික දෙන්න පුළුවන්ද රයිට් ඔයාලට මම මේකේ රෙකෝඩින් එක දාන්නම් එතකොට ඒක බලා ගන්න මුල ටික ඔයාලට රෙකෝඩින් ටික දෙන්නම් පුතේ මේක බලා ගන්න එතකොට සර් Lina innawada still writing? Sir, මෙහෙම ඉරි ගහගන්න. Finish? Sir, we want to underline this. No need. If you want, you can underline important words. Okay, sir. finish sir Finish? Okay, good. I done my work, sir. Okay, well done. Sir, I have finished my work. I have finished my work, sir. Okay, well done. ඉවර නැති අය ඉන්නවනම් not finished කියලා මට message දාන්න බලන්න. Can I go to next slide? මම මේක අයින් කරලා ඊළඟකට යන්නද? Okay, sir. okay sir පුතේ දැන් මේ e-wastage වල තියෙනවා අපිට හානිකර මූලද්‍රව්‍ය තියෙනවා. ඔයගොල්ලෝ විද්‍යාවට එහෙම ඉගෙනගෙන ඇති ඔය රසායනික ද්‍රව්‍ය තියෙනවනේ. අපි කියන්නේ මූලද්‍රව්‍ය කියලා. ඒ වාගේ harmful හානිකර බලපෑම් තියෙනවා මේ විද්‍යුත් අපද්‍රව්‍ය වල. right? එතකොට අපිට තියෙනවා මේ lead කියලා වර්ගයක් තියෙනවා. ඒකෙන් damage වෙනවා brain එකට මොළයට kidneys වලට වකුගඩු වලට disorders in blood circulation ඒ කියන්නේ රුධිර සංසරණ පද්ධතිය අක්‍රිය වෙනවා barium කියලා ද්‍රව්‍යයක් තියෙනවා වගේ brain swelling වෙනවා මොළේ දිවීම muscle weakness මස්පිඩු දුර්වල වෙනවා damage to heart හෘදයට හානිකර වෙනවා mercury කියන්නේ රසදිය අහලා තියෙනවද රසදිය කියනවා ඔව් මේ ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය වල තියෙනවා රසදිය බල්බ් වල circuits වල ඒ වගේ එකේවා තියෙනවා damage to kidneys වකුගඩු වලට හානි වෙනවා and nervous system කියන්නේ මොකක්ද අපේ ස්නායු පද්ධතියට හානි කරනවා
ඊළඟට බෙරිලියම් කියලා වර්ගයක් තියෙනවා. මේ වගේ ලං කැන්සර් කියන්නේ පිළිකාවන්. කියන්නේ ලං කැන්සර්, පෙනහළු පිළිකාවන් වගේ දේවල් ඇති වෙනවා. දැන් පුතේ මේ මාතෘකාවෙන් කියවන්නේ විද්‍යුත් අපද්‍රව්‍ය කියලා අපි ඉගෙන ගත්තානේ E-waste කියලා වර්ගයක්. මේ E-waste වලට අයිති වෙන්නේ මොනවද? අපි පාවිච්චි කරන්නේ නැති ෆෝන් වර්ග, chargers, bulb, wires, CD, DVD, circuit, computer, monitors, hard disk, pen drives ඔය ඔක්කොම. ඒ සියලුම දේවල් අපි හඳුන්වන්නේ E-waste කියලා. ඒතර මේවා gedara තියාගෙන හිටියොත්, ගොඩ ගහගෙන හිටියොත් අපිට ඇති වෙන හානිකර බලපෑම් කීපයක් තියෙනවා. මොකද ඒ වගේ තියෙන අහිතකර රසායන ද්‍රව්‍ය තියෙනවා. ඒවා තමයි මේ නම් කරලා තියෙන්නේ. දැන් පළවෙනි එක තමයි lead. lead කියන ද්‍රව්‍යයෙන් අපිට සිදුවෙන බලපෑම තමයි මොළයට හානි වෙනවා. damage the brain. kidneys වකුගඩු වලට හානි වෙනවා. and disorders in blood circulation. disorders in blood circulation. right? රුධිර සංසරණයේ අක්‍රමිකතා ඇති වෙනවා. right? barium කියන එකෙන් brain swelling කියන්නේ ඉදිමෙනවා, මොළය ඉදිමෙනවා, brain swelling. muscles weakness ඒ කියන්නේ මස් පිඩු වල දුර්වලතා එනවා. damage to heart ඒ කියන්නේ හෘදයට හානි සිදු වෙනවා. mercury means කියන්නේ රසදිය වගේ. damage to kidney කියන්නේ මොනවද? වකුගඩු. and the nervous system ස්නායු පද්ධතියට හානි වෙනවා. ඊළඟ බෙරිලියම් කියලා වර්ගයක් තියෙනවා. ඒතර ඒ වගේන් අපිට ඇති වෙනවා පෙනහළු පිළිකා, lung cancer. right. හැමෝම කියවන්න බලන්න. several harmful effects of e-waste කියවන්න පුතේ. Several harmful effects of e-waste. Several harmful effects of e-waste. answer. Okay, write down. Yes. ඔව් ලියා ගන්න. mic off කරගන්න කියන්නකෝ. Switch off your mics. පුතේ හැමෝම mics off කරන්න. රොමින්දු, යුගීත්
नहीं
right, still writing. Tamalina innada message කරන්න පුතේ not finished ආයි විතරක් not finished කියලා. Right, Imandi, you can write ලියන්න පුතේ. I will give 5 minutes, 2 minutes more. හරිද? Finish? Not finished? තාම ලියනා ඉන්නවද? Right. අනිත් අය කියව ගන්න පුතේ note එක. Several harmful effects of e-waste. Several harmful effects of e-waste lead damage the brain, kidneys, හැමෝම කියවන්නේ මාත් එක්ක, and disorders in blood circulation, barium, brain swelling, muscle weakness, damage to heart, mercury, damage to kidneys, and nervous system. Beryllium, lung cancer, එනහලු පිළිකා. Lung cancer, එනහලු පිළිකා. Right. Several harmful effects of e-waste. දැන් හැමෝටම කියවන්න පුළුවන් වෙන්න ඕන. Lead damage the brain, kidneys, and disorders in blood circulation. Right? Barium, brain swelling, muscle weakness, damage to heart, mercury, damage to kidneys, and nervous system, beryllium, lung cancer. Right. Write 3 methods for proper disposal of e-waste. එන විද්‍යුත් අපද්‍රව්‍ය බැහැර කිරීමේ ක්‍රම. Right?
විද්‍යුත් අපද්‍රව්‍ය බැහැර කිරීමේ ක්‍රම. Right. Number 1, reduce. Reduce करना क्या है? आवम किरीम. Reuse. නැවත භාවිතය. Recycle. ප්‍රතිචක්‍රීකරණය. දැන් අපිට පුළුවන් reduce කරන්න. ඒ කියන්නේ අවම කරන්න පුළුවන්. ඒ සමහර අය ෆෝන් 4ක් 5ක් තියාගෙන ඉන්නවා. කම්පියුටර්ස් 3ක් තියාගෙන ඉන්නවා. ඊළඟට reuse. සමහර අය ටිකක් පරණ වුණාම කැඩුනාම ඒක හදාගන්න අලුත් එකක් ගන්නවා. ඒ වගේ. recycle. කැඩිච්ච ඒවා පාවිච්චි කරලා වෙනත් උපකරණ හදන්න පුළුවන්. ටොයිස් වගේ දේවල් නේ. ඒ වගේ දේවල් හදන්න පුළුවන්. ඒතර විද්‍යුත් අපද්‍රව්‍ය බැහැර කිරීමේ ක්‍රම 3ක් තියෙනවා. Write 3 methods of proper disposal of e-waste. Proper disposal කියන්නේ බැහැර කිරීමේ ක්‍රම. E-waste. What are the 3 methods? කියවමු බලන්න. Reduce, reuse, recycle. නැවතත් reduce, reuse, recycle. මොකද පුතේ reduce කියන්නේ අවම කරන්න. අනවශ්‍ය ලෙස ගොඩ උපකරණ පාවිච්චි කරන්නේ නැහැ. reuse ඒවා පුළුවන් තරම් ප්‍රයෝජනෙට ගන්න විදිහට නැවත නැවත පාවිච්චි කරන්න ඕනේ. චුට්ටක් පරණ වෙනකොට කැඩෙනකොට අලුත් එකක් ඉල්ලන්නේ නැහැ. recycle ඒවා හදන්නම බැරි නම් අපි ඒවා පාවිච්චි කරලා වෙනත් උපකරණ උපාංග වගේ දේවල් නිර්මාණය කරන්න ඕනේ. ඒකට අපි කියන්නේ recycle. reduce, reuse, recycle. ඒකට අපි කියනවා 3R method කියලා. මොකක්ද කියන්නේ 3R. R අකුරු 3ක් තියෙනවානේ. 3R. Okay, ලියා ගන්න. Write down this. Write down. Finish writing.
ලියා ගන්න පුළුවන්. finish තාම ලියනා ඉන්නවද not finish අය දාගන්න no කියලා දාන්න මට not finish අය no කියලා දාන්න අනිත් අය පාඩම් කරගන්න reuse reduce recycle okay නිර්මාල් right I think now the time is enough for you ඇතිරේද පුතේ දීපු වෙලාව right එතකොට අපි කතා කරේ මේ අපි පාවිච්චි කරන්නේ නැති මේ ඉලෙක්ට්‍රොනික කම්පියුටර් ආශ්‍රිත උපකරණ ගොඩ ගහගෙන හිටියොත් ඒවට අපි කිව්වා e-waste කියලා. ඒතර ඒ වගේම අපිට ගොඩාක් ලෙඩ රෝග හැදෙනවා කියලා අපි ඉගෙන ගත්තා. දැන් ඒවා අපි බැහැර කරන්න පාවිච්චි කරන ක්‍රම තුනක් ඉගෙන ගත්තා. මොනවද ඒ ක්‍රම තුන? reduce, reuse, recycle. reduce කියලා කියන්නේ අපි පාවිච්චි කරන උපකරණ ප්‍රමාණය අවම කරන්න ඕන. එක්කෙනෙක් ලැප්ටොප් 5ක් 6ක් ෆෝන් චාර්ජර් 4ක් 5ක් ෆෝන් 3 4ක් තියාගන්නේ නැහැ. reuse ඒ කියන්නේ පුළුවන් තරම් ඒවා හදා නැවත උපරිම පාවිච්චි කරන්න උත්සාහ කරන්න ඕන. චුට්ටක් ඩැමේජ් වෙනකොට ඒක අයින් කරලා වෙන එකක් ගන්න යන්නේ නැහැ. recycle කියන්නේ අපි පාවිච්චි කරන්න බැරි තත්ත්වයට ආවට පස්සේ ඒවා පාවිච්චි කරලා වෙනත් උපකරණ හදන්න ඕන. දැන් සමහර රටවල් වල ඒ කර්මාන්ත ශාලා හදලා තියෙනවා. කැඩිච්ච ඒවා එකතු කරලා අලුත් උපකරණ හදන ඒවා. right? okay. then මේ පාඩමේ අපි ඊළඟට ඉගෙන ගන්න ඉතා වැදගත්ම කොටසක් protecting computers. ඒ කියන්නේ පුතේ password කොහොමද හදන්නේ කියන එක. right? then password to protect computers. ඔයගොල්ලෝ දන්නවනේ password කියන්නේ රහස්‍ය පදයක් කියන එක නේද? රහස් පදයක් තියෙන්නේ. මෙන්න මේ රහස් පදයකට අපි කම්පියුටරයකට password එකක් දානකොට අපි සැලකිලිමත් විය යුතු කරුණු කීපයක් තියෙනවා. password not be able to guess easily. ඒ කියන්නේ අනිත් අයට ලේසියෙන් guess කරන්න බැරි එකක්. දැන් සමහර අය දානවා දැන් අපි කියමුකෝ අමන්දි නම් අමන්දි 1 2 3 කියලා දානවා password. එතකොට අනිත් අයට ඒක බලන්න. සමහර අය මතක තියාගන්න ලේසියට 1 2 3 කියලා දානවා.
අන්න එහෙම දාන ඒවා හොඳ පාස්වර්ඩ් නෙමෙයි. අපි හොඳ පාස්වර්ඩ් එකට කියනවා strong password කියලා. මොකද කියන්නේ පුතේ? strong password කියලා කියනවා. පැහැදිලිද? strong password. right? එතන මෙන්න මේ strong password එක නැත්නම් හොඳ password එකක් හදනකොට අනිත් අයට ලේසියෙන් ගෙස් කරන්න බැරි. ඒ කියන්නේ තමන්ගේ නම වචන නම ගම නිරූපණය වෙන ඒවා දාන්න හොඳ නැහැ. ඒතකොට එයා හිතනවා මෙයාගේ කම්පියුටරේ නම් අමන්දි 1 2 3 වෙන්න කියලා වෙන කෙනෙකුට ඇතුල් වෙන්න පුළුවන් හොරෙක්. must not use name, telephone number. නැත්නම් සමහර අය ඇතුළත් වීමේ අංකය like common information උපන්දිනය නේද? ඒ වගේ දේවල් දාන අය ඉන්නවා. ඒතකොට ඒවා යූස් කරන්න හොඳ නෑ පාස්වර්ඩ් එකට. must include at least 8 characters. පාස්වර්ඩ් එකක් ටිකක් දිග වෙන්න ඕන. අකුරු 8කට වැඩිය තියෙන්න ඕන. must include both simple and capital letters. ඒක simple අකුරින්ම පාස්වර්ඩ් දාන්න නැහැ. capital simple mixed වෙන්න ඕන. must include numbers. ඒ වගේ ඉලක්කම් තියෙන්න ඕන. symbols hash ලකුණු at ලකුණු ඒ වගේ ඒවා තියෙන්න. punctuation විරාම ලක්ෂණ මේ ඔක්කොම එකතු කරලා තමයි පාස්වර්ඩ් හදාගන්නේ. දැන් මම එක්සැම්පල් එකක් දීලා දිනවා හොඳ පාස්වර්ඩ් එකකට. C අකුර percentage 4 question mark capital R simple M at 76 simple T capital M බලන්න මේක ගෙස් කරන්න පුළුවන්ද? ගෙස් කරන්න තියා මතක තියාගන්නවත් බෑනේ. Tamanටත් වරදී. ඉතින් අපි හොඳ පාස්වර්ඩ් එකක් හදනකොට ප්‍රැක්ටිකල් කරන විදිය නෙමෙයි මේ කියලා තියෙන්නේ. ඔව් දැන් එක්කෙනෙක් දෙවුනි අහනවා පාස්වර්ඩ් දාන්නේ කොහොමද ෆෝන් එකට? ඒක ෆෝන් එකේ settings කියන එකට ගිහිල්ලා ඒකේ security කියලා තියෙනවා. ඒ security වල තියෙනවා password දාන විදියනේ. ආයෙත් එන්න ගිහිල්ලා අපිට password දාන්න පුළුවන්. දැන් මේ වාගේ ෆෝන් එකක් අපි ගත්තොත් right දැන් ඔයගොල්ලොන්ට මේක මේ පේන්නේ නැතුව ඇති මේකේ settings කියන ටැබ් එකේ right settings ඒකේ තියෙනවා security පේනවද security කියලා එකක් පේනවද yes අන්නේ security එකට ගියපුවාම password දාන්න පුළුවන්. right तर කම්පියුටරේ password දාන්න පුළුවන් නේ කම්පියුටරේ settings වල. කම්පියුටර්ස් වලට දාන්නේ මෙහෙමයි. ඒක ප්‍රැක්ටිකල් වලදී මම කියලා දෙන්නම්. දැන් එක එක්කෙනාගේ කම්පියුටරේ Windows 7 8 10 කියලා තියෙනවා. ඒ අනුව අපි බලමු. දැන් Windows 8 වගේ එක නම් මේ ඔක්කොම කරන්නේ control panel එකට ගිහිල්ලා users කියලා තියෙනවා. user account. මෙන්න මේ user account එකට ගිහිල්ලා තමයි password දාන්නේ. දැන් පොඩි උදාහරණයක් මම පෙන්නන්නම්. ඔයගොල්ලෝ මේ search එකේ control panel කියන එක. දැන් password දාන්න යන්න එපා. මෙන්න මේ control panel එකට ගිහිල්ලා user accounts කියලා දෙනවා. පේනවද? අනේ user account එකේ තියෙනවා මේ user account එක දාපුවාම ඒකේ වෙනස් කරන්න. manage another account. right
මෙතනින් තමයි පාස්වර්ඩ් එක අපි දාන්නේ. right, user accounts. right, එතකොට මේ account type එක ඒ වගේ දේවල් වෙනස් කරන්න පුළුවන්. දැන් user account එක මම හදන විදිය කියලා දෙන්න. දැන් මෙතන ආවෙම add new user. right, add account. right, මෙතනින් තමයි user account හදන්නේ. දැන් ඕගොල්ලන්ට මේක මෙහෙම කරාට බෑ. මම මේ පාඩම වෙන වෙනම ප්‍රැක්ටිකල් වල දාවෙයි කියලා දෙන්නම්. right, password දාන්න පුළුවන් එහෙනම්. right, අපි මේ කොටස පොඩ්ඩක් ලියා ගමු. ලියලා මේ හිස්තැනට දාන්න ඕන ඔයා දාන්න බලාපොරොත්තු වෙන password එක. ඒ password එක අර උඩ කියන rules ටිකට match වෙන්න ඕන. capital ලකුණු තියෙන්න ඕන, simple ලකුණු, ඉලක්කම්, විරාම ලක්ෂණ, ඊට පස්සේ ඒවා ඔක්කොම 8ක් එකතු වෙන්න ඕන. right, but you have entered. මේ දක්වා ඔයගොල්ලෝ කරලා තියෙන්නේ සරලව මතක තියාගන්න පුළුවන් password එකක් නේ. ඒක නෙමෙයි අපි මෙතනදී පාවිච්චි කරන්නේ හොඳ password එකක්. අනිත් අයට guess කරන්න බැරි password එකක් දාන්නේ කොහොමද කියලා. Write down this. Okay, write down this. Password to protect computers. කොහොමද අපි password පාවිච්චි කරලා කම්පියුටරේ ආරක්ෂාව සලසා ගන්න.
hello තියෙනවා ආයෙ ටික මම එඩ් කරන්නම් එයාලා ඉංග්‍රීසි මීඩියම් නේද හරි හරි ඔව් මං පුතා කියන්නේ 9කද 9ක සවුන්ද තියෙන්නේ ඔව් සවුන්ද හරි හරි ඒක තමයි නේද ළමයිලා පන්ති වැඩිනේ දැන් කොහොම හරි කරගන්න බෑනේ තේරෙන්නේ ඔව් හරි හරි මම ඒ ටික දෙන්නම් පරණ පාඩම් ටික හරි හරි එයාලා අද 11 වසර නේද 10ද 11 වසර 11 වසර 5 මාතද මං කිව්වේ 11 නෙමෙයි 10 ඔව් 10 වසර තියෙන නම් 5 මාත වෙලා මාන මම රෙකෝඩින් එක දාන්නම් එහෙම මොකද මේ ඒගොල්ලෝ මම මේ මෙසේජ් එකක් දාන්නම්කද හරි හරි හොඳයි දැන් පුතේ ඔයගොල්ලෝ මේ හිස්තැනට ටයිප් කරපු මේ හිස්තැනට ටයිප් කරලා තියෙන මේ පාස්වර්ඩ් එක අර උඩ කියන වර්ග ඔක්කොගේම එකක් වෙන්න ඕන. දැන් ඔයගොල්ලෝ ටයිප් කරපු පාස්වර්ඩ් එක මට මෙසේජ් කරන්න බලන්න. ඔයගොල්ලෝ ටයිප් කරපු මේ හිස්තැනට ලියපු පාස්වර්ඩ් එක chat room එකේ ටයිප් කරන්න. එතනවලු right Gayanchali very good correct 8ත් 14ත් අතර තියන්න පුළුවන් 8ට වැඩි වුණාට කමක් නැහැ එකක් දෙකක්
Thadini good. Netumi good. Yenuka good. Pavitra good. Yes, Romidu, Cheturni, Manuli, yes, correct, very good. Misanda, very good. Vitara, good. Vidumini, good. Dasit, yes, very good. Devin, Timansa, very good. Netumi, yes. Dulina, good. Paboda, good. Others? හරි ගොඩක් කට්ටිය ටයිප් කරලා තිබ්බා ටයිප් කරපු හැමෝගෙම password correct right thanks Vagisha reminding yes හැමෝම දාලා තිබුණා very good right okay එතකොට පුතේ ඔන්න අපි අද ගොඩක් දේවල් ස්ටඩි කරා අපි ඒවා චුට්ටක් මතක් කරගමු අද අපි lessons කරා මෙන්න මෙතන e-waste කියලා ඒ කියන්නේ අපි බැහැර කරන ඉලෙක්ට්‍රොනික ද්‍රව්‍ය එකතු වුනහම අපි ඒවට කියන්නේ විද්‍යුත් අපද්‍රව්‍ය electronic waste after the useful period of computer hardware electronic devices are called e-waste තොර ගෙදර ෆෝන් charger වැඩ කරන්නේ නැති computers phones wires CD DVD hard disk pen drive bulbs ඔක්කොම තියෙනවා නම් ඒවට අපි කියන්නේ e-waste. ඒතර ඒ වගේන් තියෙන අපිට හානිකර තත්ත්වයන් නැති වෙනවා. මොනවද හානිකර බලපෑම්? ඒව ඇතුලේ තියෙනවා lead. ඒ වගේම damage the brain මොළයට හානි වෙනවා. kidneys වකුගඩු වලට හානි වෙනවා. disorders in blood circulation රුධිර සංසරණයට බාධා ඇති වෙනවා. barium තියෙනවා. brain swelling නේද මොලේ ඉදිමීම muscle weakness නේද ඒ වගේම මස් පිඩු වල දුබලතා damage to heart ඒ කියන්නේ හෘදයට හානි කරනවා mercury damage to kidneys නේද වකුගඩු වල ස්නායු පද්ධතියට පසදිය වගේ දේවල් හානි කරනවා beryllium lung cancer ඒ කියන්නේ පෙනාලු පිළිකා වගේ දේවලුත් ඇති වෙන්න පුළුවන් then we learned how to dispose the e-waste කොහොමද විද්‍යුත් අපද්‍රව්‍ය බැහැර කරන්නේ right තර මේ විද්‍යුත් අපද්‍රව්‍ය අපි බැහැර කරනවා කියන්නේ පුතේ මේවා අවම කරන්නේ කොහොමද reduce පාවිච්චි කරන ප්‍රමාණය අඩු කරන්න ඕන reuse ඒ කියන්නේ නැවත නැවත පුළුවන් තරම් පාවිච්චි කරන්න ඕන recycle ප්‍රතිචක්‍රීකරණය කරන්න ඕන ඒ වගේම වෙනත් උපකරණ හදන්න ඕන ඊළඟට අපි ඉගෙන ගත්ත මේ පරිගණකයේ ආරක්ෂාවට password එකක් දානකොට අපි සැලකිලිමත් වෙන්න ඕන කරුණු password තව කෙනෙකුට guess කරන්න අනුමාන කරන්න බැරි විදිහට දාන්න ඕන. ඒ කියන්නේ නම, දුරකථන අංකය වගේ නේද? උපන්දිනය වගේ අපිට පහසුවෙන් මතක තියාගන්න පුළුවන් තොරතුරු password එකක් විදිහට දාන්න හොඳ නැහැ.
ඒතර පාස්වර්ඩ් එක දෙන්න ඕන අඩුතරමින් අකුරු 8ක් හෝ ඊට වැඩි ගණනක්. 8ක් 14ක් අතර කියලා තමයි සාමාන්‍යයෙන් කියන්නේ. ඒතර ඒ තුල කැපිටල් අකුරු, සිම්පල් අකුරු, ඉලක්කම්, විරාම ලක්ෂණ, විශේෂ සංකේත කියන ඔක්කොම මිශ්‍ර වෙලා තියෙනවා. හැබැයි මතක තියාගන්න අමාරුනේ. කොහේ හරි ලියාගෙන ඉන්න වෙනවා. පාස්වර්ඩ් එක. රයිට්. දැන් ওই ටික හොඳට පාඩම් කරගන්න. ওই ටික නැවත කරන්න. වගේම ප්‍රශ්න පත්‍රයකුත් අපි මේ පළවෙනි පාඩම දෙවෙනි පාඩම අවසාන ප්‍රශ්න කීපයක් අහනවා. ඒ නිසා හොඳට පාඩම් කරගෙන එන්න. Right. Okay, then shall we stop for today? Goodbye to all. Right. See you next week. Right. අපි ගිය සතියේ පන්ති තිබුණ නැති නිසා අතිරේක පන්තියක් තියෙනවා. කවුරුත් ලීව් වෙන්න එපා පොඩ්ඩක් අහගන්න. මේ අතිරේක පන්තිය තියෙන දවසට ඔයගොල්ලෝ ලොග් වෙන්න ඉන්න බැරි වුණොත් රෙකෝඩින් එක මගෙන් ඉල්ල ගන්න. ගිය සතියේ පව කට්ටයක් තිබුණා මේ සතියේත් පව කට්ටයක් තියෙනවා කියලා මෙසේජ් දාලා තිබුණා. ඒ නිසා මම මේ සති දෙකේම රෙකෝඩින්ස් දෙක ඔයගොල්ලන්ට ගෲප් එකට දාන්න නැවත අහන්න පුළුවන්. ඊළඟට මැයි මාසේ පන්ති සාමාන්‍යයෙන් ග්ලෝබල් එකේ පන්ති පටන් ගන්නවා කියලා ආරංචියක් තියෙනවා. එතකොට එහෙම පන්ති පටන් ගත්තොත් අපි සාමාන්‍යයෙන් ඉරිදා 1:00ට පන්තිය දැම්මොත් ඕගොල්ලන්ට එන්න පුළුවන්ද? පන්ති එන අය. ඒතර දිගටම ඔන්ලයින් එන අයට අපි වෙන ඔන්ලයින් පන්තියක් තියෙනවා. එහෙම නැත්නම් අපි සාමාන්‍ය පන්ති එන්න ආසයි ඉන්නවනේ. දැන් ග්ලෝබල් එකේ ක්ලාස් එකට ඇවිල්ලා එහෙම වුණොත් අපි මේ වෙලාවම දාගමු සාමාන්‍ය පන්ති. හැබැයි මැයි මාසේ මුල තමයි පටන් ගන්නවා කියන්නේ. එතකොට මම ඉදිරියේදී නැවතත් දැනුම් දීමක් කරන්නම්. Right. Okay, goodbye to all. See you next week. Right, bye.